ලොතරැයි ශ්‍රේෂ්ඨ වෙනස්ම කරපු කෝටිපතියෝ YouTube channel එකත් එක්ක මෙච්චර කාල ඔයාලා එකතු වෙලා හිටියා. ඉතින් කෝටිපතියන් කරන්න ප්‍රකෝටිපතියන් කරන්න උත්සාහ කරන ලංකාවේ එකම YouTube channel එක තමයි මේ කෝටිපතියෝ කියන්නේ. ඉතින් අද දවසෙත් බොහොම ආදරෙන් ඔයාලා පිළිගන්නවා. අපි බලමු ටිකක් වෙනස් වෙච්ච මාතෘකාවක් එක බලන්න. ලංකාවේ ලොතරැයි ශ්‍රේෂ්ඨ දිහා බලනකොට කොහොමද මේ ලොතරැයියෙන් ලොතරැයිට ජයමල නිර්මාණය වෙලා තියෙන්නේ? ජයමල කොහොමද තීරණය කරන්නේ? ඒ කියන කාරණෙත් එක්ක තමයි මම අද කතා කරන්න සූදානම්ින් ඉන්නේ. ලංකාවේ සාමාන්‍යයෙන් ලොතරැයි ගත්තාම ලොතරැයි හැදුච්ච ක්‍රමය ගැන මම කලින් වීඩියෝ එකකින් ඔයාලට කියලා දුන්නා. ඒ දේත් එක්ක අපි සාමාන්‍යයෙන් ජයමලක් කියලා තීරණය කරන්නේ සියලු අංක ලග්න හෝ අකුරු ප්‍රසාදාංක ගැලපුණාම හම්බෙන ප්‍රධාන ජයමල්ල. හෙවත් ප්‍රධාන තෑගි මුදල තමයි මේ ජයමල්ල විදිහට හඳුන්වන්නේ. ඉතින් ජයමල්ල පටන් ගන්න ආකාර බොහොම කීපයක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් සරලව ලංකාවේ අඩුම ජයමල්ලෙන් පටන් ගන්න ලොතරැයි ගැන කිව්වොත් ලග්න වාසනාව. ලග්න වාසනාව ලොතරැයි පටන් ගන්නේ ලක්ෂ 20කින් තමයි මේ ජයමල්ල ආරම්භ කරන්නේ. ඒ කියන්නේ අංක 4ක් සමග ලග්නය ගැලපුණොත් ලක්ෂ 20කින් තමයි මේ ජයමල්ල ආරම්භ කරන්නේ. ඉතින් ඒ වගේම මහජන සම්පත ලොතරැයි අංක 6ක් සමග ඉංග්‍රීසි අක්ෂරය සහිත ලොතරැයි පතක්. ඉතින් ඒ ලොතරැයි පතේ කෝටියකින් තමයි ආරම්භක ජයමල්ල. ওই විදිහට ලංකාවේ තියෙන ලොතරැයි පත් ගද්දී සුපර් බෝල් ලොතරැයි කෝටි 5කින් ආරම්භ කරනවා. ශනිදාව 3 කෝටියකින්, ගොවිසත කෝටි 6කින්. ලංකාවේ ආරම්භක ජයමල්ල වැඩිම ලොතරැයි මොකක්ද කියලා දන්නවත් දන්නේ නැහැ. ලංකාවේ ආරම්භක ජයමල්ල වැඩිම ලොතරැයි මෙතෙක් කල් තිබේ ධන නිධානය. ඒ කෝටි 8කින් ආරම්භ වෙච්ච ජයමල්ලක්. ඉතින් ඒ අභිභවමි මේ මෑත ඉතිහාසයේ ලංකාවේ පෙරලිකාරයන් බිහි කරපු මෙගා පව ලොතරැයි තමයි දැන් ආරම්භක ජයමල්ල වැඩිම ලොතරැයි. එහි ආරම්භක ජයමල්ල පටන් ගන්න කෝටි 10කින්. ටිකක් වෙනස් වෙච්ච ලොතරැයියක් කියලා ඔයාලා කවුරුත් දන්නවා ඇති. අංක 4යි බෝනස් සංඛ්‍යාත් සමග ඉංග්‍රීසි අක්ෂරය ගැලපුණොත් තමයි මේ කෝටි 10ක ප්‍රධාන ජයමල්ල දෙන්නේ. මේක තව කාරණයක් තියෙන එක වෙන වෙලාවක කියලා දෙන්නම්. චුට්ටක් දැන් කියලා දෙන්න නෑ අපි දැන් කියලා දෙමු. දැන් කියලා දුන්න සාමාන්‍ය අංක 4ක් සමග අකුර ගැලපුණොත් වෙනම ජයමල්ලක් තියෙනවා. අංක 4ක් සමග බෝනස් සංඛ්‍යා ගැලපුණොත් වෙනම ජයමල්ලක්. ලංකාවේ ජයමල්ල 3ක් තියෙන එකම ලොතරැයි තමයි මෙගා පව. ඉතින් සංවර්ධන ලොතරැයි මණ්ඩලයේ ලොතරැයි දිහා බලද්දී ආරම්භක ජයමල්ල වැඩිම ලොතරැයි තමයි කෝටිපති කප්රුක සල්ලි ගහ කියලා හඳුන්වන්න පුළුවන්. මේ සල්ලි ගහෙන් සල්ලි කොලයක් කඩනවා නම් 7 කෝටි 50 ලක්ෂකින් තමයි ආරම්භක ජයමල්ල වෙන්නේ. ඉතින් ඔයාලා හිතනවා ඇති මේ ආරම්භක ජයමල්ල එහෙම වෙද්දී කොහොමද මේ ජයමල්ල වැඩි වෙන්නේ කියලා. සාමාන්‍ය ලංකාවේ ලොතරැයි දිනුම් ඇදීමකදී ලොතරැයි ආරම්භක ජයමල්ල උදාහරණයක් විදිහට අපි හිතමුකෝ ලග්න වාසනාව කියලා ලක්ෂ 20න් පටන් අරන් ඒ දවසේ ආරම්භක ජයමල්ල නොගියොත් ඉදිරියට තවත් මුදලක් සමග මේ ජයමල්ල වැඩි වෙනවා. ඔය ආකාරයෙන් ජයමල්ල යනතුරු ක්‍රමානුකූලව ජයමල්ල වැඩිවීමක් වෙනවා. ඒ ජයමල්ල වැඩි වෙලා ජයමල්ල ගිය පසු තමයි නැවතත් ආරම්භක ජයමල්ලට යන්නේ. ඒ විදිහට තමයි ලංකාවේ තියෙන සියලු ලොතරැයි පත්වල ජයමල්ල නොගෙන දවසට දවසින් දවස ජයමල්ලට යම්කිසි මුදලක් එකතු වෙනවා. ඒක ලොතරැයි පත් වලින් ලොතරැයි පත් වලට වෙනස් වෙනවා. සමහර ලොතරැයි පත් ලක්ෂ 2කින්, ලක්ෂ 5කින්, ලක්ෂ 10කින්, ලක්ෂ 15කින් ඔය ආකාරයේ විදිහට තමයි ජයමල්ල එකතු වෙන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙන්න නම් ඉතින් ජයමල්ල හැමදාම යනවා නම් හොඳයි කියලා. මොකද හේතුව ලංකාවේ අපේ ආදරණීයන් දවසින් දවස ප්‍රකෝටිපතියන් කෝටිපතියන් වෙනු දැකීම තමයි මගේ බලාපොරොත්තුව. ඉතින් මේ කෝටිපති channel එකෙන් කියලා දෙන්නේ තේ දේ. ඉතින් ජයමල්ල ගැන ගොඩක් කට්ටිය නොදන්නවා. ඒ නොදන්න හින්දා තමයි ගොඩක් කට්ටිය අපේ කට්ටිය මේ ගැන හොඳටම දන්නවා ඇති. ඒ දන්න කට්ටියගේ දැනුම තව චුට්ටක් වර්ධනය කරන්න. නොදන්න කට්ටියට ජයමල්ල කොහොමද වැඩි වෙන්නේ කියන දේ බොහොම සරලව තමයි මේ කියලා දෙන්නේ. ඉතින් ජයමල්ල දවසින් දවස වැඩි වෙනවා. වැඩිවීම නැවතත් ක්‍රමානුකූල ආරම්භ ජයමල්ලට එන්නේ ජයමල්ල ලබා දුන් පසු. ඉතින් ඒ ආකාරයෙන් තමයි ලංකාවේ ලොතරැයි පත්වල ජයමල්ල හැදෙන්නේ. ඉතින් මම හැමදාම කියනා වගේ අඩුපාඩු බොහොමයක් ඇති. ඉතින් ඒවා හදාගෙන ඉස්සරහට යන්න මට උදව් කරන්න. මගේ තියෙන හොඳ දේවල් නරක දේවල් ඔයාලා මාත් එක්ක එකතු කරගන්න මේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් ලංකාවේ හැමෝම කෝටිපතියෝ වෙනු දැකීමයි මගේ බලාපොරොත්තුව. ඉතින් ඉක්මනට මේ බලන ඔයාලත් කෝටිපතියෝ වෙලා හම්බෙන්න ලැබෙයි කියලා මම හිතනවා. ඉතින් channel එකත් subscribe කරලා share කරලා යාළුවෝ හැමෝටම කියලා ඉතින් එකතු වෙන්න කෝටිපතියෝ YouTube channel එකත් එක්ක. ඉතින් ආයෙත් දවසක හමු වෙන්න ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ජය වේවා. අයබෝවන්.